හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. ආයිබෝන් යාළුවනේ. අදත් මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් ඔයාලට අරගෙන ආවා තවත් අලුත් පාඩම් මාලාවක්. මේ පාඩම් මාලාව තුළ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා සංකීර්ණ වාක්‍ය. complex sentences ගැන. අපි දන්නවා වාක්‍ය හදන විදිහ අපි කතා කරා අපේ මූලික පාඩම් වලදී. ඒ අනුව සරල වාක්‍ය අපි කොහොමද ගොඩනගන්නේ කියලා කතා කරා. අද වීඩියෝ එක තුළින් අපි කතා කරන්න පටන් ගන්නවා කොහොමද මම මේ කියන්නා වූ complex sentence සංකීර්ණ වාක්‍ය ගොඩනගන්නේ කියලා. එහෙමනම් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හොඳයි යාළුවනේ. අපි බලමු මොකද්ද මේ complex sentence එකක් කියන්නේ. නැත්නම් මේකට අපි කියනවා සංකීර්ණ වාක්‍ය. දිග වාක්‍ය. මෙන්න මේ විදිහට දිග වාක්‍ය අපි ලියනකොට යම්කිසි විශේෂයෙන් මේක වැදගත් වෙනවා රචනයේදී. ලිවීමේදී. කතා කිරීමකට වඩා ලිවීමේදී වැදගත් වෙනවා. එහෙම නැත්නම් අපිට සිදු වෙන්නේ යාළුවනේ කෙටි වාක්‍ය කියන්නේ. අපි බලමු මොකද්ද ඇත්තටම වාක්‍යයක් කියන්නේ. වාක්‍යයක් කියන එක සරලවම ගත්තොත් වචන සමූහයක්. මෙන්න මේ කියන වචන සමූහය අපි තේරුමක් ඇති විදිහට අර්ථවත් විදිහට මේ වචන සමූහය ඉදිරිපත් කිරීමෙන් අපි වාක්‍යයක් හදාගන්නවා. අපි කතා කරලා තියෙනවා වගේ වාක්‍යයක කර්මයක් සහිතව තියෙන්න පුළුවන්. කියනවා එතකොට අපි ඔබ්ජෙක්ට් එක කියනවා කර්මයක් රහිතව. ඔබ්ජෙක්ට් එකක් නැතුව අපි වාක්‍යයක් සකස් කරගන්න පුළුවන්. එතකොට කර්මය එක්ක එහෙම නැත්නම් ඔබ්ජෙක්ට් එක එක්ක එනවා නම් අපි කියනවා subject verb object සහිත වාක්‍ය. He goes home. ඔහු ගෙදර යනවා. ඔහු ගෙදර යනවා කියන වාක්‍යය ඔහු කියන්නේ කර්තෘ goes කියපුවාම යනවා කියන ක්‍රියාව home ගෙදර. ඔහු ගෙදර යනවා කියන එක අපි ඉංග්‍රීසියෙන් කියනවා he goes home. ඊළඟට කර්මයක් රහිතව අපි ලියන අවස්ථාව වෙනකොට he ate. ඔහු කෑවා. කෑමට යටතන කර්මය මොකක්ද කියලා මෙතන දක්වලා නැහැ. ඔන්න ඔය විදිහට අපිට සරල වාක්‍ය සකස් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ සරල වාක්‍ය දෙකක් හෝ වැඩි ගණනක් එකතු කර ගැනීම. දෙකක් හෝ වැඩි ගණනක් සම්බන්ධ කිරීමෙන් අපිට සංකීර්ණ වාක්‍ය සකස් කරගන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි බලමු කොහොමද මෙන්න මේ කියන සංකීර්ණ වාක්‍ය අපි සකස් කරගන්නේ කියලා. අපි ගත්තොත් යාළුවනේ මෙන්න මේ වාක්‍ය තුන අපි උදාහරණ විදිහට ගමු. I have a box. I have a box. box කියන්නේ පෙට්ටියක්. I මම. ඒක have කියන ක්‍රියාපදේ කියන්නේ තියෙන. එතකොට I have a box කියන්නේ මට පෙට්ටියක් තියෙනවා. පළවෙනි වාක්‍යය. මගේ දෙවෙනි වාක්‍යය තමයි යාළුවනේ it is black. It is black. It is black කියන්නේ එය කළු පාට වේ. මොකද මේ එය කියන්නේ අර මම කතා කරපු පෙට්ටිය. ඒතර මෙතන දෙන වාක්‍ය දෙකක්. තුන්වෙනි වාක්‍යයේදී මම කියනවා it was given by my uncle. was given. දැන් මෙතනදී it කියන්නේ ක්‍රියාවේ box එක ගැන අපේ කලින් වාක්‍යයේදී කර්මීය වුණ ඔබ්ජෙක්ට් එක කර්මය මෙතනදී අපි සබ්ජෙක්ට් විදිහට අරන් තියෙනවා. අපි මේ කතා කරන්නේ box එක ගැන. ඒතර මේ box එක දීලා තින්නේ කවුද? මගේ අංකල්. මාමා විසින් ලබා දුන්නා. ඒතර හොඳට මතක තියාගන්න යාළුවනේ මේ තුන්වෙනි වාක්‍යය දක්වලා තියෙන්නේ කර්මකාරී කියන. කර්මය කර්තෘ විදිහට අරගෙන. It was given by my uncle. ඔයාලට කර්මකාරක වාක්‍ය ගැන නැවත මගේ වීඩියෝ වල මතක් කරගන්න පුළුවන්. මම කාඩ් එකක් එතනත් ඇතුළත් කරන්න. හොඳයි. දැන් අපි බලමු මම මේ කියනවා වගේ I have a box කියන වාක්‍යයත් it is black කියන වාක්‍යයත් අපිට කොහොමද එකතු කරන්න පුළුවන්. සරලම ආකාරයේ යාළුවනේ I have a box it is black. අපිට සරලවම මෙන්න මේ box කියන එක black box කියලා දැම්මොත් අපිට මේ වාක්‍ය දෙක එකතු කරගන්න පුළුවන්. මොකද මෙතනදී අපි කරලා තියෙන වාක්‍ය එකතු කරලා නැහැ. adjective එකක් විදිහට black කියන වචනේ adjective එක අපි එකතු කරගෙන තියෙනවා. black කියන black කළු පාට කියන නාම විශේෂණ තමයි යොදාගෙන තියෙන්නේ. I have a black
box. මට කළු පෙට්ටියක් තියෙනවා. මට කළු පෙට්ටියක් තියෙනවා. කොහොමද අපි කියන්නේ I have a black box. I have a box. It is black කියන වාක්‍ය දෙක අපි නාම විශේෂණයක් යොදාගෙන එකතු කරලා තියෙනවා. නමුත් මෙතනදී මේක සංකීර්ණ වාක්‍යයක් බවට පත් වෙලා නැහැ. සරල වාක්‍යයක් විසින් තමයි පවතින්නේ. නාම විශේෂණයක් දීමේ අපි වාක්‍ය දෙකක් ඔය විදිහට එකතු කර ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ අපි කතා කරා වාක්‍ය එකතු කර ගන්න ආකාර and but not only but also අපි කලින් පාඩම් වලදී කතා කරලා තියෙනවා. ඒ ඔයාලට නැවත බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ වලින්. ඊළඟට යාළුවනේ මෙන්න මේ අපි කියන මුලින් සඳහන් කරපු වාක්‍ය දෙකම I have a box it is black. මට පෙට්ටියක් තියෙනවා ඒක කළුයි කියන වාක්‍ය දෙක අපිට පුළුවන් that එහෙම නැත්නම් which කියන පද භාවිතා කරලා සංකීර්ණ වාක්‍යයක් බවට පත් කරගන්න. අපි සංකීර්ණ වාක්‍ය කොටස් වලට කියනවා වාක්‍යාංශ clauses කියලා. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේදී අපි කරන්නේ. I have a box. අපි පළවෙනි වාක්‍යය ඒ විදිහටම ගන්නවා. I have a box. අපි දෙවෙනි වාක්‍යය තමයි it is black. මෙන්න මේ it කියන්නේ එය. අපි අර පෙට්ටියට පාවිච්චි කරන it. මෙතනදී අපි කරන්නේ බොහොම සරල දෙයක්. it වෙනුවට that කියන වචනේ පාවිච්චි කරනවා. මට පෙට්ටියක් තියෙනවා ඒ කළු පාටයි. මට කළු පාට පෙට්ටියක් තියෙනවා. මට පෙට්ටියක් තියෙනවා ඒක කළු පාටයි කියන මෙන්න මේ වාක්‍ය අපිට සකස් කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඒ හා සමානව අපිට යොදා ගන්න පුළුවන් මෙතනදී that වෙනුවට which. I have a box which is black. මෙතනදී අපි අප්‍රාණවාචී පදයක් යොදාගෙන තියෙන නිසා box කියන පදේ යොදාගෙන තියෙන නිසා මේ box කියන එක it කියන එක වෙනුවට that එහෙම නැත්නම් which කියන පද දෙක යොදා ගන්න පුළුවන්. I have a box which is black. I have a box that is black. ඔය විදිහට අපිට වාක්‍ය සකස් කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු පළවෙනි වාක්‍යය තුන්වෙනි වාක්‍යය කොහොමද අපි සංකීර්ණ වාක්‍යයක් බවට පත් කරගන්නේ කියලා. I have a box. It was given by my uncle. I have a box. මට පෙට්ටියක් තියෙනවා. It was given by my uncle. එය දෙනු ලැබුවේ මගේ මාමා විසින්. මගේ මාමා විසින් එය දෙනු ලැබුවා. එතනදී අතීත කාල it was given. අතීත කාල කාරක වාක්‍යයක් තමයි මම යොදාගෙන තියෙන්නේ. එහෙනම් අපි මේ වාක්‍ය දෙක සකස් කරගමු. I have a box. පළවෙනි වාක්‍යය ඒ ආකාරයෙන්ම සකස් කරගත්තා. I have a box. ඊට අපි එකතු කරා that එහෙම නැත්නම් which. That was given by my uncle. I have a box which was given by my uncle. යාළුවනේ එතන given නෙමෙයි එතන given වෙන්න ඕනේ. I have a box that was given by my uncle. I have a box which was given by my uncle. That එහෙම නැත්නම් which අපිට ඔය විදිහට යොදා ගන්න පුළුවන්. අපි තවත් උදාහරණයක් ගමු. My mother gave me a book. මගේ අම්මා මට පොතක් දුන්නා. මගේ අම්මා මට පොතක් දුන්නාය. අතීත කාල වාක්‍ය. ඊළඟට මගේ දෙවෙනි වාක්‍යය තමයි යාළුවනේ The book is written by Mr. Navaratna. පොත නවරත්න මහතා විසින් ලියා තිබුණා. ඒ පොත ලියලා තියෙන නවරත්න මහතා. මට අම්මා පොතක් ලබා දුන්නා. ඒ පොත ලියලා තියෙන නවරත්න. මෙන්න මේ දෙක අපි එකතු කරලා කම්ප්ලෙක්ස් වාක්‍යයක් අපිට හදන්න පුළුවන්. My mother gave me a book which was written by Mr. Navaratna. My mother gave me a book. පළවෙනි වාක්‍යය වෙනසක් කරේ නැහැ අපි. අපි කරන්නේ මොකද්ද? මේක අපි කියනවා අපි යොදා ගන්න which එහෙම නැත්නම් that කියන වචන අපි කියනවා relative clause. relative pronoun. relative clause කියලා කියන කොටසට relative pronoun එක එකතු කරගෙන which was written by Mr. Navaratna. එහෙම නැත්නම් which එකට අපි that කියන relative pronoun එක යොදාගෙන my mother gave me a book that was written by Mr. Navaratna. ඔය විදිහට අපිට සංකීර්ණ වාක්‍ය සකස් කරගන්න පුළුවන්. එහෙමනම්
මේ සංකීර්ණ වාක්‍ය ගැන අපි තවදුරටත් ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම මාව subscribe කරන්න. හරියට ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. Thank you.